හොඳයි අපි බලමු කොහොමද Google Play Store ගිහිල්ලා Google Classroom install කරන්න කියලා. මේ විදිහට අපි Google Play Store ගිහිල්ලා Google Classroom කියලා select කරලා ගන්න ඕනේ. මේ විදිහට type කරනකොට Google Classroom එනවා. එතකොට ඔයාලගේ phone එකේ already install නම් මෙතන open කියලා එවි. නැත්නම් අපිට install කරන්න වෙනවා. ඔයගලන්ගේ phone එකේ ඉඳ නැත්නම් මේ වෙලාවේදී message එකක් ඉඩ හරි ගස්සලා දෙන්න අනිත් apps අයින් කරලා කියලා. මෙන්න මේ විදිහට download වෙනවා Google Classroom එක. ඊට පස්සේ මේක install වෙනවා. ඉතින් එහෙම install වුණාට පස්සේ ඔයගලන්ට මෙතනම open button එකකින් යන්න පුළුවන්. එහෙම නැත්නම් phone එකේ icon එක මේ icon එක වැටලා තියෙනවා. ඒ icon එකෙන් අපිට යන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට install වුණාට පස්සේ open කියන එකට අපිට යන්න පුළුවන්. ඒ ගියාම ඔයාලට get started කියලා එනවා. ඒකට ගියන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ගේ email address එක එතනට යොදන්න එනවා. මම මෙතන email addresses කීපයක් තියෙන හින්දා මට අවශ්‍ය email එක තෝරගත්තා. මෙහෙම ගියාම අපිට දැන්ටමත් අපි සම්බන්ධ වෙලා ඉන්න Google account එකකට සම්බන්ධ වෙලා අපිට අදාළ classroom එකට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම already add වෙලා ඉන්න classes ටිකක් මට මෙතන පෙන්නන්නේ. ඊට අමතරව අලුත් class එකක් මට ගන්න ඕන නම් plus mark එකට ගිහිල්ලා අපිට join class ගිහිල්ලා class එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අලුතෙන් create කරන්න පුළුවන් class එකක් වාට class එකක් කරනවා නම් ඉතින් join class ගියොත් මෙතන class code එක අහනවා. ඉතින් ඔයාගේ email එකේ ඒක ඇවිල්ලා තියෙනවා නම් අපිට එතන දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ටීචර් කෙනෙක් රික්වෙස්ට් එකක් කරලා ඒක ගන්න පුළුවන්. ඒ නැත්නම් ඔයාගේ ඊමේල් එකේ ඇවිල්ලා තියෙන ඊමේල් ඇඩ්‍රස් එකට ඊමේල් එකට ගිහිල්ලා මෙතනින් ඔයගලන්ට පුළුවන් Google මේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා එතනින් අපේ ඊමේල් ඇඩ්‍රස් ඇක්සස් කරන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා මේ ක්ලාස් එකට ජොයින් වෙන්න කියලා. මෙතනින් ජොයින් වෙන්න බටන් එක ක්ලික් කරලා මේකේ ඔයාලට පේනවා ඇප් එක අපි ඉන්ස්ටෝල් කරලා තියෙන ඉඳ ඇප් එක මෙතන ඇවිල්ලා තියෙනවා. ඇප් එකෙන්ම කෙලින්ම ඉන්ස්ටෝල් වෙන්න කියලා කියන්නේ. එතෙන්දී නැවතත් අපේ කීපයක් තියෙනවා නම් ඊමේල් ඇඩ්‍රසස් ওই විදිහට අපිට ඒක අහනවා. ඉතින් අපි ඒක තෝරගත්තාම මෙන්න මේ විදිහට ටික වෙලාවකින් අපි ක්ලාස්රූම් එකට සම්බන්ධ වෙනවා. ඉතින් මෙතනදී මේ අන්තිමට සම්බන්ධ වෙච්ච දරුවා තමයි මේ දාලා තියෙන මෙතන විස්තරය. ඉතින් මේකේ අපිට මෙන්න මේ විදියට අපේ පෙන්නන ක්ලාස්රූම්ස් වලට ගිහිල්ලා ඒ ක්ලාස්රූම්ස් වල තියෙන තොරතුරු ලබා ගන්න පුළුවන්. ඉතින් අර ඉතුරු ටික නම් මම ඒ කිව්වා වගේම ඔයගලන්ට හැබැයි මෙතන පේනවා අපි වෙබ් එකෙන් ගියාම උඩ තියෙන icons ටික පල්ලෙහා තියෙන stream එක කියන එක නැත්නම් classroom කියන එක අපිට ඒකම people කියන එකට යන්න පුළුවන්. classroom කියන එකේදී classwork කියන එකේදී මෙතනදී ඔයගොල්ලන්ට දාලා තියෙනවා මේ විදිහට පෙන්නනවා. ඉතින් syllabus එකට ගිහිල්ලා අපිට syllabus එක යටතේ තියෙනවා. මම අර පැහැදිලි කරා වගේ ඔයගොල්ලන්ට මෙතන මම syllabus එක JIT syllabus එක දාලා තියෙනවා සිංහලෙන් teacher guide එක දාලා තියෙනවා. ඒකම English medium එක දාලා තියෙනවා. ඊට අමතරව මම ඔයගොල්ලන්ට කිව්වා grade 10 11 පොත් පාවිච්චි කරන්න පුළුවන් කියලා. 10 11 සිංහල පොතුයි 10 11 English පොතුයි මෙතන දාලා තියෙනවා. ඉතින් save all files offline කිව්වොත් මේකේ තියෙන විශේෂත්වය අර මේ ෆෝන් එකට මේ ටික ඇඩ් වෙනවා offline බලන්න පුළුවන් වෙනවා. ඒකයි අර ෆෝන් එකේ ඉතින් ඉඩ යනවා ටිකක්. කම්පියුටරේ වුණත් ඔයාලට මේව ඩවුන්ලෝඩ් කරලා තියාගන්න පුළුවන්. ඉතින් එතකොට ඊළඟ දේ තමයි ඊළඟ මම අපෝ බෑක් බටන් එකට ගියා. ඊළඟට මට දීලා තියෙන ඒවා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒවට ගිහිල්ලා දැන් මෙතන මේ තියෙන assignment එක මේක මට දැන් මේකට ඇඩ් කරන්න බැහැ මම අයින් කරලා තියෙන හින්දා ඒ කියන්නේ මෙතන missing කියලා ඔයාලට පේනවා. කියන්නේ කාලය ඉවර වෙලා කියන එක ඇඩ් වර්ක් කියන වලට යන්න බැහැ. ඒකම පල්ලෙහාට තමයි ඔයගලන්ට පරණ ටික හම්බ වෙන්නේ. මම ඇඩ් කරලා තියෙන්නේ උඩට තමයි අලුත් ඒවා. මේ මම මුලින් ඔයාලට ඇඩ් කරපු
යුනිට් 1 එක ඉංග්‍රීසි මාධ්‍ය සහ සිංහල මාධ්‍යෙන් එකම පොඩි සමරි එකක් තියෙනවා. එක මේ නෝට් එක තියෙනවා. නෝට් එක ඉංග්‍රීසි මීඩියම් සිංහල මීඩියම් දෙකම තියෙනවා. ලෙසන්ස් දෙක මෙන්න මේ අයිකන් එකෙන් පෙන්නන්නේ මේ මූවි තියෙන එක. මේ තියෙන්නේ ලෙසන් එක. මේ සමරි නෝට්ස් දෙකක් තියෙනවා. ඊට අමතරව රීඩිං මැටීරියල් එකක් සිංහල තියෙනවා. දැන්ට ඒ ටික තමයි ඔයගොල්ලන්ට ඇක්සස් දීලා තියෙන්නේ. ඉතින් ඉස්සරහට ඔයාලට ඇක්සස් කරන්න ඒවා මෙතනින් ගිහිල්ලා බලන්න පුළුවන්. එකම වගේ ක්ලාස් එකේ ඉන්න කට්ටිය කවුද, ටීචර් කවුද කියලා ওই විදිහට බලන්නත් පුළුවන්. ඉතින් බෑක් එකෙන් මට ආපහු මේ විදිහට එන්න පුළුවන් මගේ තියෙන ක්ලාස් රූම්ස් වලට. මේක තමයි මගේ මට අලුතෙන්ම ගිහලා තියෙන ක්ලාස් රූම් එක. මට ඕන නම් මෙතනට ගිහිල්ලා මට ක්ලාස් එකත් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. මම කැමති පණිවිඩයක්, ටීචර්ට කියන පණිවිඩයක් මෙතනට ෂෙයා කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට ෆෝන් එකෙන් Google Classroom යන්න පුළුවන්.